මංගරේ මචං ආදරේ කරපු විතරයි. කෙරුළු මගේ නම් කඳුළු ගේ මිතරම් රත් කුකුල් මත ආදු තවරාදරෙන් ඔබට සමුදින් සුසුම් ගංගා සුරු සිඳදා ආදරේ තියපත් කරා සවන් සනසා වදන් දෙපිරු දෙකන් දෙම අදගලු මතක මං පෙත් කරා සිතෙහි යති රූසේනා ඔබයි අනුන් සතු උයනක පිපි ඔබ මසිත සුවඳින් මත් කළා ලෝකයේ රුදු නෙත් පස අපි පිහිනු වෙමු උඩුගම් බලා කඳුළු දොරකට තියා සතුට කින දුන් සේයා ඔබයි කඳුළු ගේ මිතරම් රත් කුකුල් මත ආදු තවරාදරෙන් ඔබට සමුදින්නම් ඔබෙන් සමුගන්නම් සමන්විත ශ්‍රී ලංකාව කෘෂි ආර්ථිකයක් පැවති රටක් ලෙස මම මේ දෙපාර්තමේන්තුව වල කෝල් කරා. ඔයද ෆෝන් එක ඔෆ්. හදිසියක් නෙවෙයිනේ. දුරකතනේ වාගත් නම් ග්‍රැහම් බෙල් හදිසියකදී පණිඩයක් කුමාරු කරගන්න තමයි. ඒත් අපි කරගන්නේ නැත්තේ මේක. නෑ මම නිකන් ගත්තේ. අපිව බලා ගන්න කට ඉන්නවද? ඔව්. ඒක නම් හොඳ උත්තරයක්. මාව බලා ගන්න නම් ගෙදරින් එක්කෙනෙක් හොයලා ලබන සතියේ ගෙදරත් එනවා. ප්‍රොපෝසල් එකක්ද? කොහෙද ගම? ගම්පහ පැත්තේ. මං හිතන්නේ ටීචර් කෙනෙක්ම. ගිහිල්ලා බලන්න. සමහර විට ඔයා පතාගෙන අපේ කෙනා දන්නෙත් නෑනේ. මං හැබැයි ඔයිට වැඩි වෙනස් පිළිතුරක් ඔයගෙන් බලාපොරොත්තු වෙනවා සන්තස. කවුරුවත් බලාපොරොත්තු වෙන උත්තර දෙන්නේ නෑ මම. ඒක තමයි මගේ විශේෂත්වය. මගේ විශේෂත්වයට කැමති. මට හිතෙනවා ඔයගෙන් පොතක් ලියන්න. පොතක් ලියනවා නම් සාක්ෂි මිස්
ඔයාට මං ගැන ගොඩාක් දේවල් දැනගන්න වෙයි. මේ සාක්ෂිම සේ කියන්නේ ඔයාට මං ගැන හොඳ අවබෝධයක් තියෙනවා කියන එකනේ. හොඳ අවබෝධයක් තිබ්බොත් නම් කවදාවත් පොතක් ලියන්න වෙන්නේ නැහැ වසන්ත සර්. දල අවබෝධයක් තිබ්බම ඇති. එතකොට ඒකට මගේ දේවල් උත් එකතු කරලාම පොත ලියන්න පුළුවන්. ඒක මොනවද පොතත්? මම ඒක ලියනම් කියන්නම්ක. වසන්ත සර් දැන් යන්න පන්තියට. නැත්නම් ප්‍රින්සිපල් සර් දැක්කොත් එහෙම මෙතන තවලි දාගන්න. මේ හවසට ක්‍රිකට් ප්‍රැක්ටිස් තියෙනවද? අද හවස නැහැ. අද ෆෝන් එක ඔෆ් වෙන එකක් නැහැනේ. සමහරට කියන්න බෑ. මොකද ඊ ෆෝන් එක ඔෆ් වුණා නේ වාගේ. අද මගේ. එතකොට පොඩි හාමුදුරුව චතුරාර්ය සත්‍යය හොඳට දන්නවා. ඇයි තමන් මම නිකන් සිංහ කොරවන් ඉන්නවද කියලා? මම හැමදේම පාඩම් කරනවා. දුක, දුකට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය. අපිට ඉතින් බලවත් දැනෙන්නේ නැහැ. මොකද පොඩි ළමයෙක් ඉන්නවා කියන්නේ බලවත් දැනෙන්නෙම නැකෝ. ඔව් ඔව් අපි මේ ධර්මය ගැන බරපතල කාරණා වගේ කතා කර කර හිටියේ. නේද අපි හාමුදුරුවනේ? මේව බරපතල කාරණාද? ඔය ධර්ම පිටකය විනය පිටකය ඒවනේ ඔය බැරෑරු. පොඩි හාමුදුරුවෝ දන්නවද සසර ගමන කෙටි කරගන්නේ කොහොමද කියලා? ඔව් දන්නවා. නිර්වාණය අවබෝධ කරගන්න එක, චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න එකට. කපිල මං කිව්වේ සුගතනන්ද හාමුදුරුවෝ කියන්නේ මේ හාමුදුරුවෝ තමයි. වසන්ත සර් ඔයා කියලා තියෙනවද මේ මහත්යාට මං ගැන? මං කතා කරන යාළුවනේ පුඩි කමුදුවන කියනවා. ප්‍රොෆෙසර් කතා කරා. ඊමෙන් නම් කිසිම අඩුපාඩු වන්නේ නැහැ. පොඩි හමුදුර මට හැමදේටම උදව් කරනවා. බලන්න සර් ආවනේ. ඒ නිසා දැන් මම යන්න. ඉතින් කපිලයා මොකෝ තත්තේ? අලුත් ආරංචිද? අලුත් ආරංචි කියන්නේ තින් හාල් පොල් සීනි ගණන් ගියා. ඔන්න ගෑස් නම් ඊ හරසියට බහලා තිබ්බ. මේ විකාර කතා කියවන්නේ පාපා. හරියට කියපන්. වසන්ත හන් ඊළඟ පස්සේ නම් මට උත්තරයක් නැහැ. ඇයි? මම try කළා. ඒත් හොයාගන්න බැරි වුණා. මට වෙලාවට හිතෙනවා මචං. කමියුනිකේෂන් එක කෝල් කරලා අන්දල් දෙනවා. සීනක මලිටිය බැන්නද? හොඳින් ඉන්නවද කියලා. කොහොම මේ පිස්සු වල කරන්න එපා. ඒ කමියුනිකේෂන් එකේ මිසු සේනගත් එක්ක හරි යාළුයි බං. අන්තිමට කියන්න අහවලා කතා කරලා මෙන්න මෙහෙම වුණා කියලා. ඒ කෙල්ලට පාඩුවේ පවුල් කන්න දීපන් බං. ඔය එක නිසා තමයි ඉතර කාලේ ඇකිටි. වෙනම කොච්චර මාළුන් ඉන්නේ කියලා. මම අතුල් ටයිම්. ඇයි ලයිට් එක ඔෆ් කරේ? මම බයයි. ලියම් දරණි මම උදේ නිදි ගියා. ඒක ලයිට් එක ඔෆ් කරා. පොඩි අඳුරෙන් මුණත් එක්ක මැලවිලා මොකද සලීප නැද්ද? පොඩ්ඩක් රස්නේ වගේ. පොඩ්ඩක් නෙමෙයි. හොඳටම රස්නේ. ඇත්තනේ නේද? හොඳට මුණන්නේ. ලොකුවාමුදුරට කියලෙමු. ස්පිරිතාල ළඟනේ තියෙන්. අපි එක්කන් යමු. නෑ නෑ මට ස්පිරිතාල යන්න ඕනේ නෑ. මගේ ලේ හොඳයි. මගේ ලේ ගන්න ඕනේ නෑ. ලේ දෙන්නවත් ලේ ගන්නවත් මේ ආමුදුර නෑනේ. ඔබ වහන්සේ සනීප නැහැ. අපි ගිහලා ලේ බලලෑමු. හම ලෙඩ වෙනවා. ඔය ලෙඩේ ටිකකින් ඇරෙයි අපි රොබෝලා නෙමෙයිනේ. ඒ වලට කමන්නේ. අපි විනාකිරි ටිකක් දාලා පාංගඩයක් තියමු. අපෝ එපා විනාකිරි හරි ගඳයි. හරි. එහෙනම් අපි ඔඩි කුළුණු ටිකක් දාමු. දාලා රෑමනකම් බලලා අඩු වුණ නැත්තම් ගිහින් ස්පිරිතාලට යන්න. හරිද? මොකද ලංකාව වටේම ඩෙන්ගුනේ නේ. මං ඩෙන්ගු මදුරුව මරන්නේ. උන්ට මං කරදරයක් කරන්නේ. ඒ නිසා මං ඩෙන්ගු මදුරෙක් පාව කාලා වෙන්න බෑ.
හරි හමුදුරනේ මදුරුව බලන්න නෑනේ කවුද කියලා. අපි දැන් බලමුකෝ. මං ගිහිල්ලා ඔඩි කොන්ටැක් කරන් එන්න. හරිද? කපිල ඔක ඩයට් එක කරා. හරි. හමුදුරනේ දාගන්න. Hello, Sakshi. Hello, sir. Hey, Hadisi. Why are you talking about Hadisi? I'm not sure what you're talking about. I'm not sure what you're talking about. Sakshi, you're talking about ඔඩි ගුණ ටික පංගරේල දාලා මේ නල්ලි තියන්න කියලා බැලු. මං ගාව නම් නැති. ඒ වල කොහොමද මේ මහරයන්නේ? තිනා නම් කමක් නැහැ සාක්ෂි. මං එන්න අරන් යන්න. හරි. ඔයා එන්න කියලා මම වෙලා තියන්න. මේක නෙමෙයි. මෙච්චරලා ෆෝන් රින්ග් කරන මොකද කරේ ඉටි? මගේ එක්කෙනෙක්ගේ ජීවිත කතාව ලියන්න. ඒක හරි ගහයි. මේ එක්කෙනෙක් ගුණාට කමන්නේ නැහැ. මගේ වෙලෙල උවෙන්න බඩුද. දන්නවනේ මගේ ඇටි. ඇයි ඔය මොනා කරන්නේ? ජීවිත කාලෙ දෙන්න පුළුවන් උඳුම් දඩුවම දෙනවා. ජීවිත කාලෙට දඬුවම මොකක්ද අපේ? මේ වගේ එකක්. වහට සිද්ධ වෙනවා. මාව කසාද බඳලා. මගේ බිරිඳ වෙලා. ඒ දඩුවම විඳින්න. මොකද මේ වුණායින් පස්සේ ලේසි වෙන්නේ නැහැ මාත් එක්ක. හරිද? හාමුදුරුවනේ අපි තව ටිකක් බලලා ඉස්පිරිතාලෙට යමු. අනේ ලොකු හාමුදුරුවනේ මට ඉස්පිරිතාලේ නම් යන්න බෑ. ඉස්පිරිතාලේ යන්නේ තු කොහොමද ලෙඩ සනීප වෙන්නේ? හා දැන් මොකද මේ ඉස්පිරිතාලේ යන්න බෑ කියන්නේ? ඉස්පිරිතාලේ ගියාම මට සංසය ක්‍රිකට් ගහනවා බලන්න බැරි වෙනවා. ඒකද මේ? මම වසන්ත සර්ට කියන්නම්කෝ මේ දවස් ටිකේ ක්‍රිකට් ගහන්න එපා කියලා. සුගත නන්ද ඉස්පිරිතාලේ යන්නේ නැතුව කොහොමද අසනීප හොඳ වෙන්නේ? මේ දවස් ටිකේ මම ක්‍රිකට් තහනම් කරන්න. ලොකු හැමතරෝ දැන් බලු කියන්නත් පුරුදු වෙලා. කොර වසන්ත සර්ගේ යාළුවා වසන්ත සර්ගේ යාළුවා එළියේ ඉන්නවා. මං එන්න කියන්නම්කෝ. වසන්ත සර්ගේ යාළුවා අපේ සංගක්කාර ගැන ගොඩාක් දේවල් දන්නවා. ඔහම ඇලවිලා ඉන්නකෝ. මං එන්න කියන්නම්. ඇති බල්ලෙක් ඉන්නවා මම බල්ලුන්ට බෑ. අනේ මේ විකාර නැතුව එන්න ඇතුළට.
අම්මා කියලා තියෙනවා තනියම කෙල්ලෙක් ගෙදර ඉන්නකොට යන්න එපා කියලා. අම්මා කියන නිදේවලු තැන්වලන් ඉතින් අද නාගිරණන් ගෙදර තියෙනවා. පොඩි ආම්දුරු කැමති නැහැ නාගිරු දානවට. ගඳයි. කමන්න නැහැ මම කරන් යන්න. වානේ දුන්නේ. ඔය විනාකිරි ඔඩිකලොන් ගගා ඉන්න වෙලාවේ හොස්පිටල් එකට අරන් යන්නකෝ. මේ දවස්වල හැමදැනම ඩෙන්ගු. ඒක තමයි මාත් බැලුවේ. සම්මාට වෛරස් වුණක් වෙන්නේ නැති. ඊට කොහොමද ස්පීඩරට අරන් යනවා. බලමු. ඒ කියන්නේ ඔතේ ඉස්කෝලේ එන්න වෙන එකක් නෑ නේද? සමහර විට බලමු මොකද කරන්න කියලා. එන පරිස්සම යන්න. සාක්ෂි මේ කුවර දීපු කතාව අසන්න ලීනා. ඒක මම ඔයාලට හරි වෙලාවට හරි තැනදී print කරලාම දෙන්නම්කො. මට ඒකේ හරි වැරදි බලන්න ඕන. මොකද මගේ කතාවනේ. නෑ. ඔයා කරුපේව තමයි ලීලා තියෙන්නේ. මට ඉතින් කියන්න තියෙන මාව විශ්වාස කරන්න කියලා විතරයි. හරි. මං එනම් තාපරක් විශ්වාස කරන්නම්කො. එනම් මං යන්න. Good night. ලයිට් එකක් එමු දාලා පරිස්සමෙන් දෙයන්න දොර වහගන්න. දොර නම් වහලා තියෙනවා. ඔය අනගම ඔය ජනේලෙ වහගෙන යන්නකෝ. හරි මඩම්. Good night. Sweet dreams. ආම්දුරනේ ඕඩිකලොන් ගිනාව ඕමිනෝ මම ඕඩිකලොන්ට දාන්න කදාලා අපි කියලා බලමු. එතකොට හොඳ වෙයි. නැති වුණොත් එහෙම අපි ස්පිරිතාලේ ඕඩිකලොන් වලට ආසයි නේ. කෝක් අපි යන හත්තේ ඉන්න ඔයා කෝල්ලේ. ඔය එළිය ඉන්නේ ආඳුරු. ආඳුරු රෙස්ට් එකේ ඉන්නේ. තන නිදා ගන්න. මම ඇවිල්ලා බලන්න. නිදා ගන්න. මොකක් ප්‍රශ්නයක් කරගන්න එපා. ඒ හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි හාමුදුරුවන්ගේ ශාසනයට බාර කරලා තියෙන්නේ හේතුවක් ඇතුවනේ. උඹ ඒ හේතුව මැද්දට අහේතු කාරණා ගෙනල්ලා උරට ප්‍රශ්න ඇති කරන්න එපා බා. තාමත් අර පරණ පුරුද්ද අත්හැරලා නෑ වගේ නේද? මොකද්ද බෑ කිව්වේ? අනුන්ගේ ජීවිත මැද්දට පැනලා නිකුණේ ප්‍රශ්න ඇති කරන්නේ. දැන් උඹට දැන් මා ඒ වගේද පේන්නේ? මම හෙටු දෙම යන්න ඕනේ බා. අපි දැන් ගිහලා ඉඳාගමු. හරි. ඉඳාගමු. උඩයිද මම හරි කියන කියලා නැවතුවා නේද? නෑ නෑ බං නිදාගම අවුලන්නේ. විදියට දුව පැන යන එක මතකද තහනම් කරපු දිනේ සෙල්ලම් වයසට ඉන්නේ කොහොමද කියන්න පොඩි හාමුදුරුවනේ Thank you.
ඇතුන් යම රජමඟුල් කති පාලුව දැනු නම මෙරුරැල තරහෙන් වැලිමාලිග වත කුඩල් කති ඉස්සර විදියට දුව පැන යන එක මතකද තහනම් කරපු දිනේ සෙල්ලම් වයසට ඉන්නේ කොහොමද කියන්න පොඩි හාමුදුරුවනේ කල තනි අහේ සැක පෙන විට දැනුනිද මවකද සෙනෙහෙ ගුණේ බුදුබණ එතකොට සිහියට එනවද කියන්න පොඩි හාමුදුරුවනේ ඉස්සර විදියට දුව පැන යන එක කද තහනම් කරපු දිනේ සෙල්ලම් වයසට ඉන්නේ කොහොමද කියන්න පොඩි හාමුදුරුවනේ ඔයාගේ ජීවිතේ ගන්න වැරදිම තීරණ වෙන්න පුළුවන් සමහරට මේක. මම සන්තෝෂයෙන් මගේ අම්මව අඳුරලා දෙන්න. මලිති